හරි. අපි බලමු මොකද්ද මේ ඔබ්ජෙක්ට් ඕරියන්ටඩ් ප්‍රෝග්‍රෑමින් කියන්නේ කියලා. මටත් එච්චර අවබෝධයක් නැහැ. මේ ස්ලිට් එකේ කියලා දීපු හැටියට තමයි මම මේ ඉතින් කියලා දෙන්න යන්නේ. හරි. එහෙමයි. ඔබ්ජෙක්ට් ඕරියන්ටඩ් ප්‍රෝග්‍රෑමින් වල ඉස්සෙල්ලම තියෙන දේ තමයි මෙන්න මේක. දැන් හිතන්න අපි මොකක් හරි එකක් ක්‍රියේට් කරනවා කියලා. ඒ කියන්නේ අපිට පන්තියේ ඉන්න ළමයි දෙන්නෙක්ගේ ලකුණුයි නමයි දාන්න ඕන. සබ්ජෙක්ට්ස් දෙකක් තියෙනවා කියලා හිතන්න. එතකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒ ළමයාගේ නමට char එකක් දාන්න පුළුවන්. char char variable එකක් හදලා first name එක දෙන්න පුළුවන් අපිට කීයක් හරි. හරි. ඊට පස්සේ second එකක් දෙන්න පුළුවන් මේ වගේ char into ඔයගේ 20ක් විතර දීලා. අපිට මේ මාර්ක්ස් වෙන වෙනම දාන්න පුළුවන් ඩබල් හරි ෆ්ලෝට් හරි මම මෙතන ඉන්ටිජර් ගන්නම්. int හරි. m1 M1 මෙහෙම මේකට M2 දාමු. M2 අනිත් එක්කෙනාගේවත් සබ්ජෙක්ට්ස් දෙකක් තියෙන නිසා M3 M4. කොහොම අපිට ගන්න පුළුවන්. හැබැයි හිතන්න අපි මේක ළමයි 50 දෙනෙක්ට විතර කරන්න ගියාම එතකොට මේ වගේ char-arrays 50ක් ලියලා තව මේ වගේ integers 100ක් ඩික්ලෙයාර් කරන්න ඕන. ඊපස්සේ ඒවා වෙන වෙනම දාන්න ගිහිල්ලා ලොකු කරදරයක් වෙනවා. ඒ නිසා අපි ඔන්න ඕක වෙනුවට අපිට පුළුවන් නම් මෙන්න මෙහෙම මොකක් හරි එකක් හදාගන්න. දැන් තව හිතන්න දැන් අපිට මේක එක එක්කිනාට වෙන වෙනම ලකුණු හොයන්න ඕන. ඒ කියන්නේ මේ දෙන්නගේ ලකුණු එකතු කරන්න ඕන. ඒවා ඇවරේජ් එක ගන්න ඕන. ඕවත් අපිට කරන්න ඕනේ. හැබැයි හිතන්න අපිට මෙන්න මේ වගේ මොකක් හරි තියෙනවා නම් මේ int වගේ අපිට මොකක් හරි තියෙනවා නම් ස්ටුඩන්ට් කියලා. හරිද? ස්ටුඩන්ට් කියලා data type එකක් අපිට තියෙනවා නම් මේකේ අපිට තියෙන මේ data type එක ඇතුලේ අපිට තියෙනවා නම් මේ අපිට අවශ්‍ය කරන ඒවා name කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක්ගේ නම එතකොට marks 1 2 හරිද ඊළඟට total grade තව average වගේ වගේ දැන් මේ තියෙන්නේ අපි එන්ටර් කරන්න තියෙන ඒවානේ හරිද මේවට අපි කියන්නේ properties කියලා මේවා properties එතකොට මේවා අපි ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ ඒවානේ ඒ කියන්නේ ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා total එක හොයන්න average එක හොයන්න මොන grade එකද Aද Bද Cද එහෙම කියලා අපිට හොයන්න පුළුවන් මේකට මේවට අපි කියන්නේ methods කියලා ඒ කියන්නේ අපි මෙන්න මේ එකින් එක ලියන්න පුළුවන් ඔක්කොම වෙනුවට මේ එකක් පාවිච්චි කරලා මෙහෙම ලිව්වොත් මේක අපිට දිගින් දිගටම පාවිච්චි කරන්න පුළුවන් නේ මේ ස්ටුඩන්ට් කියන එක ASCII name marks mark 1 mark 2 total average grade කියන මේ ඔක්කොම ටික තියෙනවා ඒ නිසා අපිට මේ ඔක්කොම ටික පාවිච්චි කරන්න පුළුවන් හරි දැන් හිතන්න අපිට මෙහෙම මේ පහසුකමක් තියනවා කියලා ඔන්න ඔය විදිහට අපිට කැමති එකක් හදාගන්න එකට තමයි අපි object oriented programming පාවිච්චි කරන්නේ මම දන්න තරමට දැන් මේ අපි මේ හදන මෙන්න මේ කොටසට
අපි විශේෂ නමක් දෙනවා. ඒකට අපි කියන්නේ ක්ලාස් එකක් කියලා. හරි. අපිට මෙන්න මේ ක්ලාස් කියන එක වෙනම ලියන්න විදිහක් තියෙනවා. ක්ලාස් එක ලියන්නේ .h header file එක. ඒ කියන්නේ අපි දැනට .cpp header එක්කනේ අපි මෙච්චර කල් programs ලිව්වේ. ඒ වගේම ඒ කියන්නේ මොකක් හරි එකක් a.cpp කියලා අපි අර vi a.cpp කියලා ගහලා enter කරපු ගමන් notepad එක open වෙන්නේ a.cpp කියන file එක create වෙලා. ඒ වගේම .h කියන මෙන්න මේ header files වල තමයි අපි මෙන්න මේ class එක ලියන්නේ. ඒ වගේම මේ class එක ලියනවත් එක්කම class එකේ තියෙන මේ ඇතුලේ තියෙන methods අපි නිකන් ඒවයි prototype එක ලියනවා විතරයි. හරියට අපි අර main program එකට උඩින් අපි අර ලියන්නේ මේ ටික මම ගන්න. main program එක මෙහෙම තියෙනවා නම් int main මේක මෙහෙම තියෙනවා නම් මෙතන return 0. මෙතන අපි include IO stream දාලා ඊට පස්සේ අර using namespace std ඒ ටික ලියලා ඊට පස්සේ අර අපි මෙතනින් දාන්නේ void print අන්න ඒ වගේ අන්න ඒවට අන්න ඒව ටික අන්න ඒ වගේ prototypes ටික විතරක් අපි මෙන්න මේකේ දානවා මේ class එක ඇතුලේ කියන්නේ .h header file එක ඇතුලේ ඊට පස්සේ ඒ implement කරන methods ටික අපි වෙනම cpp එක ලියනවා එතකොට දැන් object oriented programming වල ඉස්සෙල්ලාම මෙහෙම .h file එකක් තියෙන්න ඕන. අපි හිතමු මේක student කියලා. student.h. ඊට පස්සේ අපි තව මේකේ අපි ලියනවානේ ඔය properties ටික මෙතනින් ලියනවා. ඊට පස්සේ methods ටික මෙතන ලියනවා. methods කියන්නේ function prototypes ටික. function prototypes ටිකේ functions ටික අපි ලියන්න තව student.cpp කියලා වෙනම ෆයිල් එකක් හදාගන්න ඕන. මේක තමයි අපි functions එකකින් එක ලියන්නේ. හරිද? ඊට පස්සේ දැන් මේවා අපිට ලියාගත්තට වැඩක් නැහැ අපේ program එක ලියන්න ඕනේ. program එක ලියන්න අපි වෙනම එකක් හදාගන්නවා. ඒක ඒක අපේ main program එක. ඒක prg.cpp. මේ නම ඕනේ නැහැ අපිට කැමති නමක් දාගන්න පුළුවන්. අපි දැන් මේ student.h කියන එක මෙන්න මේවයි අර include IO stream වගේ include student.h කියන එකත් මෙන්න මේකෙම declare කරන්න පුළුවන්. මේ හැම එකම ඒ කියන්නේ මේ student එකේ මෙන්න මේ program එකේ මේ දෙකේ අතට දාන්න පුළුවන්. ඊට පස්සේ මේ student කියන එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මේක compile කරද්දී අපි මේක compile කරන්නේ මෙන්න මෙහෙම. එතකොට අපි ලියන්නේ g++ -o මෙතන අපි executable file name එක. ඒ කියන්නේ අපි අර අපිට හදාගන්න ඕන executable file එක. ඊට පස්සේ අපි ලියන්න ඕන අර අපි functions implement කරපු එක. අපි එක ලිව්වේ student එකේනේ. student.cpp ඊට පස්සේ අපේ main program එක. main program එකේ නම prg.cpp. මේ විදිහට තමයි අපි මේක හරියට compile කරගන්න ඕන. දැන් අපි මේකේ කොහොමද කරන්නේ කියලා පොඩි උදාහරණයක් බලමු. මේවා ඉම්ප්ලිමන්ට් කරද්දී ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළේ ඉම්ප්ලිමන්ට් කරද්දිත් එක විදි තියෙනවා ලියන්නත් විදි තියෙනවා ඒ ටික අපි මේ උදාහරණයෙන් බලමු. හරි. මම දැන් හදලා තියෙනවා student.h student.cpp main කියලා මම වෙන වෙනම ෆයිල්ස් තුනක් හදලා තියෙනවා. sorry
මෙතන මම sample op කියන ෆෝල්ඩර් එක අස්සේ මෙන්න මේක හදලා තිනවා main එකයි student.cpp එකයි student.h එකයි. අපි වැඩ පටන් ගන්න ඕනේ මේ student.h කියන එකේ. student.h කියන එකේ අපි ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය කරන ඔක්කොම header files ටික මේකෙම declare කරගත්තාම අපිට හරිම ලේසියි. මම ඉස්සෙල්ලාම iostream එක include කරගන්නවා. ඊට පස්සේ මයික් එකත් එක බෑග් ගැලුවා. මෙන්න මේක කරාට පස්සේ අපි මේ ක්ලාස් එකේ නම ලියන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම student මේක තමයි නම. ඊට කලින් අපි ලියන්න ඕනේ class student. ඊට පස්සේ අපි වරහණක් කරලා වරහණ වහලා semicolon එකක් මේක අන්තිමට තියන්න ඕන. මේකේ තව අපිට ඒක headers ඕන වෙනවා. C string වගේ. හරි. දැන් අපිට මේක කරන්න තියෙන්නේ මෙන්න මේ class student එක ලියන එක. class student එකේ අපිට ජාති දෙකක් තියෙනවා. එකක් private අනිත් එක public. ඒ කියන්නේ ඒක පස්සේ බලමු. private public කියන මේ දෙකම යටතේ අපිට කැමති දේවල් ලියන්න පුළුවන්. මම මේ private කියන එක යටතේ දැන් අපිට ඕන වෙලා තියෙන student name එක. student name එක මම මෙතන ලියනවා. student name එකක් ලියනකොට අපි ඒකට char variable එකක් අරගෙන name කියලා ලියමු. name කියලා දීලා length එක 20ක් දෙනවා. ඊට පස්සේ මට marks දෙකක් ඕන. මම ඒවා integers විදිහට ගන්නවා. int mark1 ඊට පස්සේ එක int mark2. දැන් අපිට marks අපි වෙන වෙනම අරගෙන තියෙන්නේ name එකයි mark1 එකයි mark2 එකයි. ඊට පස්සේ මේ public එකේ මම ලියනවා අපිට මොනවද දැන් කරන්න ඕන කියලා. ඒ කියන්නේ අපිට මොනවද මේ ස්ටුඩන්ට් ගේ ගැන දැනගන්න ඕන. මේකට මම පාවිච්චි කරනවා පළවෙනි මේක මේ ස්ටුඩන්ට් ගේ total එක ගන්න. total. අපි function prototype එක නිකන් total කියලා විතරක් ලියන්නේ නැහැනේ. අපි මේ දැන් total එක අරගෙන print කරන්න නම් අපි දාමු void total කියලා. void total මේකදී අපිට මාර්ක්ස් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ ස්ටුඩන්ට් ගේ mark 1 mark 2 කියන එක මේක උඩදී කෙලින්ම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ එතන මෙයාගේ ඇවරේජ් එක අපිට ගන්න පුළුවන් ඕන කියලා. ඒකට මම void average කියලා එකක් ලියනවා. හරි. ඊට පස්සේ මේ student.cpp කියන එකේ මෙන්න මේ ටික මම පාවිච්චි කරන්නේ. ඒ ටික මම පාවිච්චි කරන්නේ මෙන්න මෙහෙම. දැන් මේකෙදි ඉස්සෙල්ලම දැන් මම මේකේ මේ .h එකේ include කරා iostream එකයි c string එකයි. දැන් .h කියන්නේ header file එකක්නේ. ඒ header file එකේ ඒ header file එක අපි මේකේ අස්සේ include කරාම ඒ header file එකේට ඇතුළත් වෙලා තියෙන ඒවා මේක include වෙනවා. දැන් මම මේකට include කරන්නේ include මේ student.h එක මේකට include කරනකොට අපි පාවිච්චි කරන්නේ අර මේ ඊකල දෙක නෙමෙයි මෙන්න මෙහෙම .h ඔන්න ඔය විදිහටයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපිට මේක ලියන්න තියෙන්නේ total එකටයි average එකටයි functions දෙක. දැන් මේ total එක විදිහට අපි ගන්න ඕන වෙලා තියෙන්නේ මෙන්න මේ mark 1 එකයි mark 2 එකේ එකතුවනේ. අපිට මෙතනින් කෙලින්ම ගන්න පුළුවන් cout total is
mark 1 plus mark 2 inline. මේකෙන් අපිට කෙලින්ම ටෝටල් එක ගන්න පුළුවන් ඉක්වේෂන් එකක්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේකේ ඇවරේජ් එක ගන්න එකනේ. ඇවරේජ් එක ගන්නකොට ඕනනම් අපිට මේ ටෝටල් කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් අපි කෙලින්ම අපේ විදිහට ගමු. මෙහෙම mark 1 plus mark 2 divided by 2.0. මොකද මේක ඕන ගානක් ඉන්න පුළුවන්. දැන් මේ ටෝටල් එකට ඇවරේජ් එකට අපි දෙකක් වෙනම හදලා තියෙනවා. ඒ වුණාට දැන් අපිට මේන් ෆන්ක්ෂන් එකේ මේවා හදන්න ඕන වුණොත් මේක හදන්න විදිහක් නැහැනේ. අන්න ඒක නිසා මෙන්න මේකේ අපි හදන්න ඕන මෙන්න මේ .h එකේ නම දැන් මේ ස්ටුඩන්ට් කියලානේ මේක තියෙන්නේ. අපි ඒක හදන්න ඕන ස්ටුඩන්ට් කියලා. STUDENT. මෙන්න මේ වගේ අපි හදන එකට කියන්නේ කන්ස්ට්‍රක්ටර් එකක් කියලා. අපිට මෙහෙම නිකන් ස්ටුඩන්ට් එකක් හදන්න පුළුවන්. මේක ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ටර් එකක්. නැත්නම් මේක අස්සට මොකක් හරි පැරාමීටර් එකක්. ඒ කියන්නේ values ඇතුළට දැම්මොත් එහෙනම් මේකට අපි කියන්නේ parameterized constructor එකක්. මම මෙතෙන්දි parameterized constructor එකක් හදනවා name එකයි mark 1 එකයි mark 2 එකයි ඇතුල් කරගන්න පුළුවන් විදිහට. දැන් මෙතන name එකයි mark 1 එකයි mark 2 එකයි තියෙන නිසා අපිට ඒ නම් පාවිච්චි කරන්න බෑනේ ආපහු අගයක් ගනිද්දි. ඒ නිසා මම මෙතෙන්ට පාවිච්චි කරනවා p name කියලා. අනිත් එක int p mark 1 මේක int p mark 2 කියලා මම මේක පාවිච්චි කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ මගේ මේක ලියන්න ඕන. ඒක මම ලියන්නේ මෙන්න මෙහෙම. දැන් අපි මේ p name mark 1 mark 2 ආවට පස්සේ අපිට ඕන කරන දැන් name කියන එකට මේක මේ දාන්නනේ. name සමානයි p name. අපිට මෙහෙම ලියන්න විදිහක් නැහැ. මොකද මේක char array එකක්. ඒ නිසා අපි මෙන්න මේකේ පාවිච්චි කරන්නේ අර අපි කලින් පාවිච්චි කරපු C string එක. C string header file එකේ අපිට copy කරන්න පුළුවන් මේ ෆන්ක්ෂන් එකක් ඒගොල්ලෝ දීලා තියෙනවානේ. ඒ තමයි strcpy string copy. strcpy එකේ මම name එකට p name කියන p name කියන එක ඇතුලේ තියෙන එක name කියන එකට copy කරනවා. ඊට පස්සේ mark 1 එකට p mark 1 එක දානවා. mark 2 එකට p mark 2 එක දානවා. හැබැයි මෙන්න මේ student.cpp එක ලියද්දි මේක මේ විදිහට කෙලින්ම ලියන්න විදිහක් නෑ මෙහෙම ස්ටුඩන්ට් කියලා. මේකත් මේ විදිහට ලියන්න බෑ නිකම්ම ටෝටල් කියලා. මේකත් ඇවරේජ් කියලා නිකම්ම ලියන්න බෑ. ඒකට කලින් අපි මෙන්න මෙහෙම ස්ටුඩන්ට් ඔන්නෝම කෝලන් දෙන්න ඕන. මේකෙත් void එකට පස්සේ ඔන්න ඔය විදිහට දෙන්න ඕන. මේකෙත් අපි මේ විදිහට දෙන්න ඕන. ඊට පස්සේ මට මගේ main program එක ලියන්න පුළුවන්. මම මේක include කරන්න ඕන student.h කියන header file එක. ඊට පස්සේ මට මගේ main program එක ලියන්න පුළුවන්. මේකේ මම දැන් ස්ටුඩන්ට් කෙනෙක්ට එකක් ඒ කියන්නේ මම ස්ටුඩන්ට් කියන variable එකක් හදාගන්න. දැන් අපි සාමාන්‍යයෙන් integer එකක් හදනකොට int a මේ කියන්නේ integer a කියලා එකක් හැදිලා තියෙනවා. එතකොට අපිට දැන් තව ඩබල් වෙන මොකක් හරි එකක් හදන්න ඕන. අපි හිතමු ඩබල් b. දැන් මේකේ b කියලා
ඩබල් කියන ෆෝමැට් එකකින් d කියලා variable එකක් හැදලා තියෙනවා. අන්න ඒ වගේ මේකෙදි අපි පාවිච්චි කරේ ස්ටුඩන්ට්. මට මේකේ student s1 student 1 කියලා එකක් මට හදන්න පුළුවන්. ඒත් එක්කම අර මම මෙතන මේ කන්ස්ට්‍රක්ටර් එකක් හදපු නිසා මට මෙන්න මේ නම මාක්ස් එහෙම එන්ටර් කරන්න පුළුවන්. හරිද? name 1 දැන් නම ඉගමු අජිත් කියලා. ඊළඟට අපි මෙයාගේ මාක්ස් එන්ටර් කරමු. 87යි 92යි. ඔය වගේ අපිට තව ස්ටුඩන්ට් කෙනෙක්ගේ එකක් හදන්න පුළුවන්. student s2 අපි හිතමු මෙයා සජිත් කියලා. එයාගේ ලකුණු අපිට වෙනම එන්ටර් කරන්න පුළුවන්. ඔය විදිහට. ඊට පස්සේ දැන් අපිට අර මේන් ප්‍රෝග්‍රෑම් එකේ අපි ලියපු මෙතඩ්ස් ටික මෙන්න මේකට ආපහු ඇදලා ගන්න පුළුවන්. අපි ඒකට තමයි මෙන්න මේවා මේ මෙතඩ්ස් ටික මෙන්න වෙනම ලියලා තියෙන්නේ. total average. අපිට ඒක ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. කෙලින්ම total average. හැබැයි දැන් අපි මේ total average කියලා දැම්මට මේ කාගේ total එකද කාගේ average එකද කියලා අපිට දැනගන්න විදිහක් නැහැ. ඒක නිසා අපි කරන්නේ දැන් අපි මෙතන variables දෙකක් හදලා තියෙනවානේ. පළවෙනි එක s1 දෙවෙනි එක s2. ඒ නිසා අපි කරන්නේ පළවෙනි එක්කෙනාගේ කියලා ස්පෙસિෆයි කරන්න s1 dot ඔහොම දුන්නට පස්සේ එන්නේ student 1 ගේ total එකයි student 1 ගේ average එකයි. එතකොට දැන් අපිට තව අනිත් ස්ටුඩන්ට් ගේ ගන්න ඕන නම් s2.total s2.average. ඔන්න ඔය විදිහට අපිට සරලව දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ ඔක්කොම ෆයිල්ස් ටික සේව් කරලා කම්පයිලර් එකෙන් මේක කම්පයිල් කරන්න පුළුවන්. මේක අපි කම්පයිල් කරන්න නම් මෙන්න මෙහෙම. ඉස්සෙල්ලා ඉතින් තියෙන ලොකේෂන් එකට යන්න ඕනේ. අද ගුණක් මතක නැහැ. දැන් අර මං කිව්වා වගේ ඉස්සෙල්ලම G++ -o අපිට ඕන කරන නේම් එක. මම මේක දෙන්නම් A කියලා. එතකොට අපිට එක්සිකියුටබල් ෆයිල් එක හැදෙන්නේ A කියලා. ඊට පස්සේ student.cpp මේක තමයි ෆන්ක්ෂන්ස් ටික අපි ලියලා දෙන්නේ. ඊට පස්සේ මම මොකක්ද ලියලා තියෙන්නේ main.cpp. ඒ කියන්නේ මම main program එක ලියුවා. මේක මෙන්න මෙහෙම අපි කම්පයිල් කරමු. මේකේ errors ඇවිල්ලා නැහැ. හැබැයි මෙන්න අපිට මෙහෙම warnings දෙකක් ඇවිල්ලා තියෙනවා. declared conversation from string constructor to char. හරි. මේකෙන් අපිට කියන්නේ අපි දැන් මේ මෙතන C string වල මේ strcpy මෙන්න මේ විදිහට මේ copy කරපු එකේ නෙමෙයි. අපි මේ මෙතන මේ public එකේ දීලා තියෙන කෙලින්ම sharpie name කියලානේ. ඒක එහෙම කෙලින්ම දුන්නාට පස්සේ මේක අර කද රෙෆරන්ස් එකක් විදිහට යන්නේ. ඒ නිසා අපි අර මේක ඉස්සරහට අර const constant එකක් විදිහට මේක ඩික්ලෙයාර් කරලා පස්සේ ඔය මේක එන්නේ නැහැ. හරිද? const constant අපි මේ තැන් දෙකේදී මේක දෙන්න ඕන. හැබැයි ඉතින් අපිට ඒක තිබ්බා නැත්තා කියලා එහෙම වෙනසක් වෙන්නේ නැහැ. මොකද දැන් මෙතන මේ warning එක දුන්නට මේ කියන executable file එක අපිට කොහොමත් මේක හැදිලා තියෙන්නේ. කියන්නේ warning එක දුන්නත් නැතත් අපිට මේ executable file එක කොහොමත් හැදිලා තියෙන්නේ. කියන්නේ මෙන්න මේ තියෙන්නේ. දැන් මම ඔය sample log මෙතන A කියන එක අපිට හැදිලා තියෙන්නේ.
අපිට මේක රන් කරලා බලන්න පුළුවන් ටර්මිනල් එකේ. රන් කරන්න බලන්න ගන්න. ඉතින් total is 179 89.581. මේකේ අපි total එකට විතර total is කියලා දුන්නේ. ඒ නිසා ඒක එහෙම වෙලා තියෙනවා. අනිත් එක නිකම්ම වෙලා තියෙනවා. දැන් අපිට මේක මාක්ස් අපිට මේ ඇවරේජ් එකත් ඒ විදිහටම ගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම. ඇවරේජ් is කියලා දාලා මේකේ අර දැන් ලස්සන කරන්න අර ගානට මේ ගමුකෝ. ඒකම ගන්න තියෙන්නේ. ඒක ඊට පස්සේ අපි මේක ආපහු කම්පයිල් කරමු. දැන් කම්පයිලේෂන් එරර්ස් උත් නැහැ warnings උත් නැහැ. එහෙම වෙලා තියෙන්නේ අර ඉස්සලා අපි අර අවශ්‍ය කරන එක හදපු නිසා. දැන් අපි මේ ඒක රන් කරොත් මෙහෙම ගානට පේලියට එනවා 179යි. මේ කට්ටියගේ එකතුව ඒගොල්ලෝගේ ඇවරේජ් එක එහෙම ගන්න පුළුවන්. මේ වගේ අපිට ඕනම එකක් මේ OOP එකෙන් ගොඩක් පහසුවෙන් ලියන්න පුළුවන්. එච්චර තමයි.